හේම්ලි 2000 චැනල් එකට ඔයගොල්ලෝ ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඉතින් අද ගොඩක් කට්ටියට සතුටු ඇති. මොකද කිව්වොත් අවුරුද්දක් තිස්සේ ඉඳන් මට කමෙන්ට් දාලා ඉල්ලනවා මෙන්න මේ ටීවී සීරීස් එක ගේන්න කියලා. මොකද්ද? ඇරෝ ටීවී සීරීස් එක ආරගෙන එන්න කියලා. ඉතින් මම ඇරෝ ටීවී සීරීස් එක දෙන්න අදිමදි කරේ මොකද මම කේම්ඩි වන්තස යුටියුබ් චැනල් එකේ ඉගෙනෙන් හඩ කාවපු මූවීස් ටීවී සීරියස් හඩුන් විතරයි දෙන්න බලාපොරොත්තු වුණේ. ඒක නිසා තමයි ඇරෝ ටීවී සීරියස් එක ගෙනාව නැත්තේ. ඇරෝ ටීවී සීරියස් එකේ මම ගොඩක්ම හෙව්ව සිංහලෙන් හඩ කාවපු එපිසෝඩ් නැහැ. ඉතින් ඒක නිසා තමයි මම ඇරෝ ටීවී සීරියස් එක දෙන්න අදිමදි කරේ ෆ්ලෑෂ් ටීවී සීරියස් එක ගෙනාවා. ඉතින් මම කොහොම හරි කේම්ඩි 2000 යුටියුබ් චැනල් එක පටන් ගත්තා. ඔයාලට සිංහල සබ් ටයිටල් එක්ක TV series, movies, cartoon දෙන්නවන් නිසාම මේ වෙනකොටත් අද ෆ්ලෑෂ් TV series එක වගේම ඇරෝ TV series එකත් අද පටන් ගන්න. අද පළවෙනි එපිසෝඩ් එක වලට මම අරගෙන ආවා. එහෙනම් අපි බලමු තවත් දෙටි කතා නේතු කොහොමද ඇරෝ TV series එකේ season 1 පළවෙනි එපිසෝඩ් එක බලන්නේ කොහොමද, ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයා මේ දැන් බලන් ඉන්න වීඩියෝ පහල කමෙන්ට් සෙක්ෂන් එකට යන්න. ඉතින් කමෙන්ට් එකක් දාන්නවා කියන්න. මෙතනින් පින් කරලා ඇති උඩින්ම කමෙන්ට් එකක්. ඉතින් මෙන්න මේකේ ඇතුළේ ඇති ලිංක් එකක් කෝලින් කීප පළවෙනිට දාලා තිබ්බ Google Drive ලින්ක් එක දෙවෙනිට දාලා තිබ්බ එක Cloud Save එකේ ලින්ක් එක පළවෙනි ලින්ක් එකෙන් ගියොත් ඒ කියන්නේ Google Drive ලින්ක් එකෙන් ගියොත් වඩ පුළුවන් 1080p කියන පික්සල් රෙසොලුෂන් එකේ මේ එපිසෝඩ් එක බලන්න. ඒ වගේම ඩවුන්ලෝඩ් කරගන්න දෙවෙනිට දාලා තියෙන ලින්ක් එකෙන් ගියොත් වඩ පුළුවන් 720p කියන පික්සල් රෙසොලුෂන් එකේ මේ එපිසෝඩ් එක බලන්න. ඒ වගේම ඩවුන්ලෝඩ් කරගන්න. මම කියලා දෙන්නම් කොහොමද Google Drive ලින්ක් එකෙන් මේ එපිසෝඩ් එක බලන්න, ඒ වගේම ඩවුන්ලෝඩ් කරගන්න කියලා. පළවෙනි දාලා තියෙන ලින්ක් එක මම මේක ක්ලික් කරලා සැදීලා ඕපන් කරගන්නවා. වගේ අහන්න පුළුවන් සමහරක් විට මොන බ්‍රවුසර් එකෙන්ද ඕපන් කරන්න ඕනේ කියලා මේ ලින්ක් එක දිවාලා තියෙන කැමති බ්‍රවුසර් දෙන්න මම නම් දැයන් Google Chrome එකේ. හරි, මෙහෙම ගියාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතන පාස්වර්ඩ් එකක් අරන් මේ පාස්වර්ඩ් එක තමයි 5. ඉතින් 5 කියලා මෙතන ටයිප් කරලා unlock link කියන එක ක්ලික් කරලා ටච් එකක් දෙන්න. ඊට පස්සේ කිසිම ප්‍රශ්න නැතුව Google Drive එකෙන් මෙතන එහාට වඩ පුළුවන් මේ එපිසෝඩ් එක බලන්න. ඒ වගේම ඩවුන්ලෝඩ් කරගන්න. මම බලන විදිහට ඩවුන්ලෝඩ් කරන විදිහ කියලා දෙන්න. ඉතින් මම මේ විදිහට play button එක ක්ලික් කරලා ටච් එකක් දීලා මේ එපිසෝඩ් එක play කරගන්න. ඔයාලට full screen දාගන්න පුළුවන් දකුණු පැත්තේ පහළින් මේ විදිහට කොටුවක් තියෙනවා. මේ ක්ලික් කරලා ටච් එකක් දෙන්න full screen වටවා. ඒ වගේම වීඩියෝ එකේ quality එක මාරු කරන්න බලන්න පුළුවන්. ඔයාලගේ intensification speed එක අනුව සහ ඔයාලා කැමති resolution quality එකක් අනුව දකුණු පැත්තේ පහලින් ඒ කියන්නේ අර කොටුවට එහා පැත්තේ මේ විදිහට දැතුරු වලියක් තියෙන වලට පේනවා ඇති. මේ ක්ලික් කරලා ටච් එකක් දෙන්න. ඊට පස්සේ තව ක්වලිටි කියලා එකක් පෙන්වනවා. ඉතින් මේක ඇතුළට යන. ඉතින් මේක ඇතුළේ තියෙනවා රෙසලූෂන් ක්වලිටි කීපයක්ම ඔයා කැමති විදිහට මාරු කරගෙන බලන්න පුළුවන්. ඉතින් කොහොමද අපි මේ එපිසෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්නේ? ඩවුන්ලෝඩ් කරගන්න ඔයා එකපාරක් බෑක් වෙන බෑක් වාර බස් කලින් හිටිම දැනට පේනවා. ඉතින් මෙතනින් උඩින් පේනවා. කියන්නේ දකුණු පැත්තේ උඩින් වාර බලා ගන්න පුළුවන්. පහළට ඊතලයක් දෙනවා. ඉතින් මේක ක්ලික් කරලා ටච් එකක් දෙන්න. මෙම ක්ලික් කරලා ටච් කරන පස්සේ ආයෙමත් ඔයින් අහන්න පුළුවන් මොන බ්‍රවුසර් එකෙන්ද ඕපන් කරන්න ඕනේ කියලා. ඔයා කලින් දීපු බ්‍රවුසර් එකම මෙතනට දෙන්න. ඊට පස්සේ අලුත් පිටුවකට එනවා. ඉතින් මෙතන වලට බලා ගන්න පුළුවන් මේ එපිසෝඩ් එකේ ටයිටල් එකේ ඔබ කොච්චර ඩේටා ප්‍රමාණයක් කියනවද ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මේ ටික ඔයා හරියට බලලා පහලින් තියෙන ඩවුන්ලෝඩ් එනිවේ කියන බටන් එක ක්ලික් කරලා ටච් එකක් දෙන්න. පහසුවෙන්ම මේ එපිසෝඩ් එක වගේ ඩිවයිස් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේ විදිහට තමයි Google Drive එකේ මේ එපිසෝඩ් එක බලන්නේ ඩවුන්ලෝඩ් කරගන්නේ. මම ඔයාලට කියලා දෙන්නම් මේක Cloud Saving කොහොමද මේ එපිසෝඩ් එක බලන්නේ, ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. කමෙන්ට් එකේ දෙමිනිට් දාලා තියෙන ලින්ක් එක මම මේ විදිහට ක්ලික් කරලා ටච් කරලා ඕපන් කරගන්න ඕනද මතක තියාගන්න. මෙතනදී කියන්නේ මේක Cloud Saving වා බලනවා නම් 720p ගේ පික්සල් රෙසලූෂන් එකේ විතරයි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක බලන්න පුළුවන්. මේ විදිහට ලින්ක් එක ඕපන් කරලා කලින් වගේමයි මෙතනින් පාස්වර්ඩ් එක දීලා කියන්නේ පහ කියන පාස්වර්ඩ් එක දීලා unlock link දීලා ඉස්සරහට යන්න පුළුවන්. මෙතනදිත් ඔයාලට ඔන්ලයින් බලන්න පුළුවන්. ප්ලේ බලන්න ක්ලික් කරලා ටච් කරලා දිට ඔන්ලයින් බලන්න පුළුවන්. ඒ වගේම ෆුල් ස්ක්‍රීන් තුත් දා ගන්න පුළුවන්. දකුණු පහලින් කොටුවක් තියෙන මේ ක්ලික් කරලා ටච් කරලා දෙන ෆුල් ස්ක්‍රීන් වලට මෙතනදී පුංචි අවාසියකට දෙන්නේ මේක Cloud Saving මා මේ එපිසෝඩ් බලනවා නම් ක්වලිටි එක, ඒ කියන්නේ වීඩියෝ එකේ ක්වලිටි එක මාරු කරගෙන බලන්න බෑ. මම අප්ලෝඩ් කරලා තියෙන උඩම ක්වලිටි එකෙන් මෙතනින් ප්ලේ වෙනවා. ඉතින් හොඳ ඉන්ටග්‍රේෂන් එකක් තියෙනවා. ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව මේ එපිසෝඩ් එකත් මේ මෙගා Cloud Saving ඔන්ලයින් බලන්න පුළුවන්. මොබයිල් ඩේටා වලින් නම් බලන්නේ මම නම් කියන්නේ මම දාන මේ ගොඩක් එපිසෝඩ් ඩවුන්ලෝඩ් කරගෙන බලන්න කියලා. බලන විදිය නම් මෙගා Cloud Saving එකෙන් මම ඔයාලට කියලා දුන්නා. කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ මේ එපිසෝඩ් එක මෙගා Cloud Saving එකෙන්? ඒකත් අමාරු දෙයක් නෙමෙයි, පහසු දෙයක්, ලේසි. ඔයා එකපාර බෑක් වෙන බෑක් වුණාට පස්සේ කලින් හිටපු තැනටම යනවා. ඉතින් ඔයාලට පේනවා නේද පහලින් ඩවුන්ලෝඩ් කියලා පෙන්වනවා. ඉතින් මේක වා ක්ලික් කරලා ටච් එකක් දෙන්න. මෙහෙම ක්ලික් කරලා ටච් එකක් දුන්නා පස්සේ ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඔයාලට පේනවා ඇති 100 ඉඳන් 100 යනකම් මෙතන පෙන්නනවා.
මෙතන සීසිය කම්පිටුවට පස්සේ තමයි ඩවුන්ලෝඩ් වෙලා ඉවර වෙන්නේ. ඒ වගේම තම වැදගත් දෙයක් කියන්න ඕනේ, මෙතනදී සීසිය කම්පිට වෙලා ඉවරවට පස්සේ සීසිය මෙතනින් පෙන්වුවට පස්සේ සමහර පිටවකින් අහන්න පුළුවන් මේ ෆයිල් එක සේව් කරන්නද කියලා. ඒ කියන්නේ මේ වීඩියෝ එක සේව් කරන්නද කියලා. ආයි වගේ ෆෝන් එකකට හෝ වගේ මොබයිල් ෆෝන් එකකට හෝ වගේ PC එකට සමහරක්කට සේව් ෆයිල් කියලා මාක් හරි බටන් එකක් ආවොත් එහෙම ඔයා අනිවාර්යයෙන්ම මේ සේව් ෆයිල් කියලා එක ක්ලික් කරලා ටච් එකක් දෙන්න ඕනේ. නැත්තම් මට මේ එපිසෝඩ් එක බලන්න බැරි වෙයි. සම්පූර්ණයෙන්ම ඩවුන්ලෝඩ් වෙලා ඉවර වෙන්නේ. එතකොට තමයි අර සේව් ෆයිල් කියන එක ඔයා අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. සමහරක් විට ඔටෝමැටිකලි මේ බටන් එක දෙන්න ඕනේ නැහැ, ඩවුන්ලෝඩ් වෙයි. ආවොත් එහෙම මම කියන්නේ මේ බටන් එක දෙන්න ඔයාට පෙන්වුවොත් එහෙම විතරක් මේ බටන් එක ක්ලික් කරලා ටච් එකක් දෙන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Arrow TV series එකේ පළවෙනි එපිසෝඩ් එක ඔයාලා බලන්න පුළුවන් වෙන්නේ සහ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. මම මේ විදිහටමයි ඊළඟට දාන එපිසෝඩ් ටිකත් දාන්නේ Google Drive එකෙන් සහ මගේ cloud save එකෙන්. මම ආයි මේ විදිහට ඇවිල්ලා රෙකෝඩ් කරගෙන එක්ස්ප්ලේන් කරන්න ඕනේ නැහැ. දැන් දන්නවා කොහොමද මේක ක්ලවුඩ් සේව් වගේම Google Drive එකනොත් මේ එපිසෝඩ් බලන්නේ ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා මම කියලම ඔයාලට පෙන්නලම දැන් දන්නවා ඇති. ඊළඟ වතාවෙ ඊළඟ එපිසෝඩ් දාද්දි මම පාස්වර්ඩ් එක විතරයි ලින්ක් එකේ දෙන්නේ. ඔයාලට පුළුවන් මම මේ කියලා දීපු විදිහටම ඒ එපිසෝඩ් තුත් බලන්න Google Drive එකකින් වගේම Microsoft Save එකකින් බලන්න වගේම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් හැම වෙලාවෙම දැන් සම්බන්ධනවා මේ KMD 2000 YouTube channel එක. ගිහින් එන්න හැමෝම දින්න.